Welcome back to our YouTube channel. ඔන්න අද අපි පොඩි ෆනි ව්ලොග් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. යාළුවොත් එක්ක කරද්දි ඉතින් කොහොමත් ෆනි තමා. අද අපි මැච් එකකට ගියා, නෙට්බෝල් මැච් එකකට. ඔය නම් ඉතින් මැච් එකට ගිහිල්ලා එන ගමන් අපි බලමු අද දවසේ මොනවද වුනේ කියලා. බලන්නේ මේ අපේ ටීම් එකේ කැප්ටන් මෙයා. ගෙනාට මේ අතන කැප්ටන් වෙන්න දඟලන්නේ. අර රතු පාට පොඩ මක්ක දැන් අර එක කොණ්ඩයක් බලන් ඉන්න එක්කෙනා තමයි මේ කැප්ටන් වෙන්න දඟලන්නේ. ගායිස් මෙහෙමයි, අපි හතර දෙනාගෙන් වැඩිපුරම එක එක්කෙනාට කතා කියන්නේ මෙන්න මෙයා තමා. මේ වෙලාවෙත් මෙයා එක්කෙනෙක්ට කතාවක් කිය කී ඉන්නේ. කතාවක් කියන්නේ කාට හරි නංගි කෙනෙක්ට ඔය බයිනවා මං හිතන්නේ. එයාට ඉතින් කොහොමත් පිස්සු තමා. ඒ හින්දා මේ මං මේ වොයිස් එක මියුට් දාලා තියෙන්නේ, නැත්තම් ඒ වොයිස් එක දැම්මොත් ආයෙ අපිට YouTube කරන්න වෙන්නෙත් නෑ. ඔය මං කියමු. Hi guys. ඔයාලට ඉතින් බෝල් එක පෙන්නන්නද? දැන් චුට්ටක් අවුව පායලා තියෙන්නේ. මේ ඔයාලා හින්දා මට අයිස් එක කන්න දැන්. ඇත්තටම ගායිස් දැන් අපේ මැච් එක ඉවර වෙලා ඔය අනිත් කට්ටියගේ අර අනිත් ළමයිගේ මැච් එක කර ඒ බලන වෙලාවේ තමයි ඔය අයිස් වගයක් ගෙනල්ලා ඔය කකා ඉද්දින් ඔය මොකක් හරි ඕන නැති කතාවක් කියලා තමයි ඔය හිනා වෙන්නෙත් ඔතන. ඔහොම තමයි ඉතින් අපි දවස් අපි සෙට් වුණාන් පස්සේ හිනා වෙවි ඔහොම තමයි ඉතින්. ඔය නම් අර නංගිලාගේ මැච් එක වෙලාවේ ඔය ගත්ත වීඩියෝ ක්ලිප් ටිකක් මං ඔයාලට ඔය පෙන්නන්න දැම්මේ. මැච් එක ඉවර වෙලා ඉතින් අපි ගෙදර යන්න ගියා. ගෙදර යද්දිනුත් මෙයාලගේ එහෙම තමා පිස්සු නට නට පාර දිගට මිනිස්සුත් බලනවා. මෙයාලට ඒක ගානකුත් නෑ. ඔය විදිහට තමයි ඉතින් අපේ ෆස්ට් ව්ලොග් එක ඉවර වුණේ. අදට අපි ගිහින් එන්නම්. අපේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. ආයෙත් ව්ලොග් එකකින් හම්බෙමු. බයි බයි.